Good afternoon, everyone. Could you please state your name and designation for the record, please? ST කොඩිකාර ලේකම් වෙළඳ අමාත්‍යාංශ වෙළඳ වාණිජ හා ආහාර සුරක්ෂිත අමාත්‍යාංශ. AK Senuranda, Deputy Secretary Treasury. I'm Vimalendra Raja, DG Department of Trade and Investment. Pulmali Premathilaka and Appan and Palaka General. Ministry of Investment Promotion. Bianca Gamaki, Additional Director General, Department of Fiscal Policy. Tanuja Pereira, Tax Policy Advisor, Fiscal Policy Department. මානනී බද්දගමගේ වැඩබලන අධ්‍යක්ෂ ජනරාල් අපනයන සංවර්ධන මණ්ඩලය. සුනිල් ගලගම අතිරේක ලේකම් ආයෝජන ප්‍රවර්ධන අමාත්‍යාංශය. ගිල්මන් දහනායක අතිරේක ලේකම් වෙළඳ අමාත්‍යාංශය. දැන් මේ ටික සිලෙක්ට් කරනවා නේද? ज्येष्ठ सहकार विघटनाधिपति जातीय विघटनकार के पद्मनाभ ज्येष्ठ सहकार विघटनाधिपति जातीय विघटनकार Where is the central bank? සෙනසුරාදා අපිට එව්ව හදිසි ඩොකියුමන්ට් එකක් ගන්න ඕනේ කියලා සෙන්ට්‍රල් බැංකුව කො සෙන්ට්‍රල් බැංකුව එනවා කියලා කිව්වා ඒගොල්ලෝ ඇවිල්ලා එළියේ ඉන්නවනම් ඇතුළට එන්න කියන්නේ හරි announcements by the chair ගරු මන්ත්‍රීතුමාණන්ලාත් මන්ත්‍රීතුමිය අපි අලුත් වැඩපිළිවෙලක් පටන් අරන් තියෙනවා ඒ තමයි analytical report for each matter is provided which have been prepared by our technical team at the committee with the support of the parliamentary research. එතකොට දැන් ඒක background reports on and all other reports submitted by the relevant government institutions have been uploaded to the folder named by the date of the committee in the Google Drive with a view to increase efficiency, cost savings and to have effective discussions. දැන් අපි කරේ මෙහෙමයි මේ මගාරු මන්ත්‍රීතුමාලා අපි දැන් මේ කොළ වල print කරන්න ගොඩක් cost එක යනවානේ. ඉතින් අපි Google Drive එකක් හැදුවා. මේ මහාචාර්යතුමා අපි Google Drive එකක් හදලා Google Drive එකක් හදලා Google Drive එකට ඔක්කොම upload කරා. දැන් අද matters තියෙන දැන් මේල් link එක මේල් කරා. ඒක දවස් දෙක තුනක් යනකොට අපි පුරුදු වෙයි Google Drive එකට යන්න. අද matters තියෙනවා 1 2 3 4 5යි 6යි 7යි 8. එතකොට matters 8ක් තියෙනවා. matters 8ට folders 8ක් තියෙනවා. හැම folder එක ඇතුළෙම දැන් උදාහරණයක් ගත්තොත් පළවෙනි matter එකට තියෙනවා gazettes 1 2 3 4 5. So, පළවෙනි මැටර් එකේ යටතේ ගැසට් පහ සම්බන්ධයෙන් වෙන වෙනම පොඩි ඇනලිසිස් එකක් තියෙනවා. එතකොට ඒක අපේ ට්‍රෙෂරි මොකක්ද ඉදිරිපත් කරලා තියෙන්නේ? ඒක අපි පුළුවන් විදියට ඒකේ පොඩි ඇනලිසිස් එකක් කරලා දාලා තියෙනවා. එතකොට ඒ ඔක්කොම ඩොකියුමන්ට්ස් තියෙනවා. හරි එතකොට අපි දැන් ඉස්සල්ලාට වඩා මීට අපිට ප්‍රිපෙයාර් වෙන්න මේ හැකියාව තියෙනවා. ඒක මේ I want to sort of appreciate the effort of our new technical team who has been able to provide us with this information for the use of our members, and we will continue to strive to improve it. Right? And we are also trying to get this on some sort of audio visual form. And a one-page little document that we can send to all the 225 MPs before the debate begins on these matters. හරි එතකොට තමන්ගේ මේසුට මේ මොකක්ද කියන එක පිළිබඳව කටු සටහනක් හරි අපි මේවා ඩිබේට් කරන දවසට කලින් hopefully we'll be able to get it done. Confirmation of minutes. කාට හරි පුළුවන් ද ගිය පාර minutes ටික confirm කරන්න?
Right. Professor Ranjit Bandar. කවුරු හරි right Harshana. Matters from the previous meeting. දැන් අපි මේ නියෝජ්‍ය ලේකම්තුමා තනුජා අපි ඔයගොල්ලොන්ගෙන් ඉල්ලුවා specifically personal income tax data සම්බන්ධයෙන් analysis එකක්. අපි කිව්වා දේවල් දෙකක්. එකක් තමයි දේවල් තුනක්. එකක් තමයි මොනවද බලාපොරොත්තු වෙන්නේ මේ ස්ලැබ් එකෙන් ස්ලැබ් එකට. ඊළඟට ඒක alternate tax scenario එකක් යටතේ මොකද වෙන්නේ කියලා. alternate tax scenario එකක් යටතේ අපි පෙන්눔 කරා මැලේසියා වගේ රටක් ගත්තොත් කොහොමද ඒ කර්ව් එක 106 ගානේ එකම ස්ලැබ් එක එකම එකම ප්‍රමාණයේ ස්ලැබ් වලින් ඉහළට යන්නේ නැහැ ලීනියර් නෙමෙයි ඒක මැද ආදායම් තියෙන කට්ටියට ෆ්ලැට් වෙලා පස්සේ වැඩි ආදායම් තියෙන කට්ටියට උඩට යන්නේ කොහොමද කියලා අපි කිව්වා ඒක කම්පෙයාර් කරන්න කියලා තව රටවල් සමග ඒක කම්පැරිසන් එක අපිට ලැබිලා නැහැ අපිට ලැබිලා නැහැ අපි ඉල්ලපු alternate tax scenario එක. අපි කනගාටු වෙනවා. මොකද මම එදා කිව්වා in good faith we will approve. But we wanted this information. So you all haven't given that information. ඒ නිසා ඔබතුමාලාගේ හෙට හැන්දෑවේ 3:00 වෙනකොට අපේ information එක අවශ්‍යයි. නැත්නම් මම පාර්ලිමේන්තුවේ මේ සම්බන්ධයෙන් මට කතා කරන්න සිද්ධ වෙනවා. දෙවනුවට අපි ඉල්ලුවා corporate tax එක corporate tax මේ sector wise breakdown අපි ඔබතුමන්ලාගෙන් අහපු සරල ප්‍රශ්නේ තමයි අපනයන වලට 130ක් ගැහුවාම කොච්චර බලාපොරොත්තු වෙනවද බදු හරි ඊළඟට අනිත් මේ sectors වලට හරි ඒ sector එකෙන් බලාපොරොත්තු වෙන බදු ප්‍රමාණය මොකක්ද අපි කනගාටු වෙනවා ඒක තාම ඉවලා නැහැ මොකද අපිට එදා කිව්වේ 114 ස්ලැබ් එකෙන් මෙච්චර එනවා 128 ස්ලැබ් එකෙන් මෙච්චර එනවා 14 කිව්වම හොස්පිටල්ස් උයි ස්පිරිතාල් මේ ඉස්කෝලයි මේ එක්ස්පෝර්ට් උයි ඔක්කොම තියෙනවා ඒකේ අපි කිව්වා එහෙම නෙමෙයි අපිට මේක දැනගන්න ඕනේ එක්ස්පෝර්ට්ට 130ක් ගැහුවාම ඔබලා බලාපොරොත්තු වෙන්නේ කොහොමද කෝ ඇනලිසිස් එක ඒ කියන්නේ මේක පාර්ලිමේන්තුව මේ පාර්ලිමේන්තුවේ තමයි ව්‍යවස්ථාවෙන් 148 යටතේ දීලා තියෙන්නේ බලය. කරුණාකරලා මේ නිලධාරීන් ගෙන් යමක් පාර්ලිමේන්තුව ඉල්ලුවාම ඒක හර්ෂදිසිල්ව නෙමෙයි ඉල්ලන්නේ. ඒක ඉල්ලන්නේ පාර්ලිමේන්තුව. ඔබලාට වගකීමක් තියෙනවා ඒවා ලබා දෙන්න. නියෝජ්‍ය ලේකම්තුමා ඔබතුමාට අපි නැවතත් ඒක මම දන්නවා ඔබතුමාලා ගාව ඒවා තිබුණ නැහැ. ඒවා ඉන්ලන්ඩ් රෙවෙනියු එකෙන් තමයි ගන්නවා කිව්වේ. ඒගොල්ලෝ ගාව ඒවා තියෙනවා කිව්වා. එහෙම නේද? ඉන්ලන්ඩ් රෙවෙනියු එක අද ඇවිල්ලා ඉන්න කවුරුත්? අදාළ එක ගෞරවමත් සභාපතිතුමා අපි ඒක දෙන්නම්. ඔව්. ඒක තියෙනවා අර ඔල්ටර්නේටිව් සිනාරියෝ කියන කොටස ස්ලැබ් වලට අදාළ. ඔව්. ඒක ඔබතුමා අදහස් කරන්නේ මොකද්ද? ඒකෙන් අදහස් කරන්නේ මේ අපි දැන් කිව්වා දැන් ප්‍රොපෝස් එක අනුව එන amount එක. මෙච්චරයි කියලා. amount එක 6 නෑ ඒක තමයි සිනාරියෝ සභාපතිතුමා මේ සිනාරියෝ ඇනලිසිස් එකක් කරන්නේ කොහොමද කියන එක ප්‍රශ්නයක් තියෙනවා. මොකද එතන ඒ ගානට වෙන සිනාරියෝ එකක් හදන්න ක්‍රමයක් මම ඔබතුමාලා කියනවා නම් මොකද්ද කියන එක අපි කියන්න මොන විදිහට හදන්න ඕනේ කියලා. මොකද අපි ඒක දාලා ඒවල තියෙනවා දැනට නෑ දැන් X වලට Y Z තුනම අපි ඒවල තියෙනවා දැන්. මොකද දැන් 2019ට අදාළව කොහොමද ඒ ස්ලැබ් එක අනුව ආපු රෙවෙනියු එක ඊට පස්සේ ටැක්ස් කට් එකෙන් පස්සේ ආවේ කොහොමද රෙවෙනියු එක කියලා දාලා දෙනවා. ඊට පස්සේ ප්‍රොපෝස් එක අනුව එන රෙවෙනියු එක කියලා තියෙනවා. ඒ අනුව අපි ටේබල් තුන ඒවල තියෙනවා. මෙහෙමනේ අපි කිව්වේ දැන් ප්‍රොපෝස් එකේ alternatives නේ අපි ඇහුවේ. දැන් ප්‍රොපෝසල් එකේ තියෙන්නේ linear එකක් ගන්න linear මේ tax increase එකක් ගන්න තියෙන්නේ. 6 increase වෙනවා. හැම 41666ටම 104කින් marginal tax rate එක වැඩි වෙනවා. අපි මෙතන එදා කිව්වා වෙන රටවල් වල තියෙනවා linear යන්නේ නැතුව යම්කිසි කණ්ඩායමකට flat වෙලා ඊට පස්සේ ආයේ ඉහළට යනවා කියලා. අපිට අපි අදහස් කරේ දැන් ඕගොල්ලෝ 68316ක් මිලියන් බිලියන් 68ක් බලාපොරොත්තු වෙනවා මේ personal income tax එකෙන්.
අර අනිත් ක්‍රමයට කරා නම් අපි අත වශයෙන්ම උදාහරණයක් හැටියට කිව්වා මලේසියාව වගේ රටක් බලන්න කියලා. ඒ වගේ රටක් ගත්තාම සමහර වෙලාවට 68ක් හම්බ වෙනව වෙනුවට 48ක් හම්බ වෙනව වෙන්න පුළුවන්. එහෙම නැත්නම් 75ක් හම්බ වෙනව වෙන්න පුළුවන්. මම දන්නේ නැහැ. But you all haven't we wanted several scenarios. ඔය කරන්නේ ටයිම් සීරීස් එකක් නේ. ඔයගොල්ලෝ නෑ මන්ත්‍රීතුමිය දැන් මේකේ ඔය පර්සනල් ඉන්කම් ටැක්ස් වලට අදාළ එකේ කොටස් දෙකක් තියෙනවානේ. ඔක දැන් සැලරිස් වලට අදාළ කොයි තියෙන්නේ. ඊට අමතරව ඉන්ට්‍රස්ට් and ඔක්කොම අද ඕක ඇඩ්වාන්ස් පේමන්ට් එකක් කොයි තියෙන්නේ. සම්පූර්ණ එක එනකොට ඉන්ට්‍රස්ටිං මේ අමතුමි මේ කියන්නේ දැන් ඔබතුමා 2019 ඒ పూర్ව බදු ඊට පස්සේ 21 ඊට පස්සේ 23 කියන කාල පරිච්ඡේද තුනටනේ කරලා තියෙන්නේ. අපි කියන්නේ දැන් 23 බදු ආදායම උපයා ගන්න ක්‍රමයක් තියෙනවානේ. ඒකට විකල්ප තව ක්‍රම බලන්න. හරිද? රටවල් එක්ක සංසන්දනය කරන්න පුළුවන් ඒගොල්ලන්ගේ බදු ක්‍රමයේ පිළිබඳව. දැන් මේ ලීනිය එකක් නේ තියෙන්නේ. ස්ලැබ් එකෙන් ස්ලැබ් එකම එක ගානේ වැඩි වෙගෙන යනවා. හරිද? ඊට වඩා විකල්ප දැන් ඔයගොල්ලන් හිටියා නේද බදු කන්සල්ටන්ට් කෙනෙක්? එදා ආවනේ ප්‍රසන්ටේෂන් එක කරේ. තනුජා. තනුජා අපි කියන්නේ අර XYZ විදිහට බලන්න. එතකොට සමහර වෙලාවට මේ 68ට වඩා වැඩි වෙන්න පුළුවන්. සමහරට 68ට වඩා පොඩ්ඩක් අඩු වෙන්න පුළුවන්. එතකොට පේන් එක අඩු වැඩි වෙන එකනේ ටැක්ස් ගෙවන කෙනාගේ බලන්න ඕන. දැන් අපි එග්‍රී වුණානේ මේකට. නමුත් අපිට අපි කිව්වේ කමිටි ස්ටේජ් එකේ හරි අපිට පුළුවන් නම් මේ සම්බන්ධයෙන් ප්‍රොපෝසල් එකක් ඉදිරිපත් කරන්න. ඒකට තව එක දවසක් තියෙනවා. මොකද අපි 8 වෙනිදානේ මේක ගන්නෙ. තනුජෙන් පුළුවන් ද කරන්න? It's a matter of having an Excel sheet. Yeah, it's simple matter. හරි අපි හෙට මේ සියලු දෙනා එන්න අවශ්‍යතාවයක් නැහැ. නමුත් අපි කියන්නම් කවුද අවශ්‍ය වෙන්නේ කියලා. හෙට අපේ මේ ෆිස්කල් හෙට අපේ රිපෝට් එක සාකච්ඡා කරන්න තියෙනවා. ඒකෙන් පස්සේ අපිට ඒක ලබා දෙන්න පුළුවන්. ඒතකොට අර දෙක අපිට අවශ්‍ය වෙනවා. sector wise breakdown එකයි මේ scenarios, different scenarios hopefully අර වෙන රටවල් වලට competitive රටවල් වලටත් එක්ක මේ ආදේශ කරොත් මොකද වෙන්නේ කියලා. anything else on that? හරි. තුන්වෙනි කාරණාව තමයි එදා අපි නියෝගයක් දුන්නා මේ බිත්තර ප්‍රශ්නේ ගැන. අපි කිව්වා වෙළඳ අමාත්‍යාංශයට සහ මුදල් අමාත්‍යාංශයට මේ බිත්තරය ප්‍රශ්නේ බිත්තරයක් 43ට විකුණන්න පුළුවන්ද කිව්වහම බෑ කියලා කිව්වා. කීයටද විකුණන්නේ කියලා අහුවාම ඒ ගාන හදලා අපිට කියන්නයි කියලා කිව්වා. අපිට ඒ රිපෝට් එක ලැබිලා නැහැ. මේ සභාපතිතුමා මේකේ වෙළඳ අමාත්‍යාංශයටයි මුදල් අමාත්‍යාංශයට සම්බන්ධයක් නැහැ. මේක තියෙන වෙළඳ අමාත්‍යාංශේ. එතකොට මේ බිත්තර සම්බන්ධව ගැසට් එක නිකුත් කරලා තියෙන්නේ පාරිභෝගික අධිකාරියෙන්. මේක පාර්ලිමේන්තුවේ වෙන ගැසට් එකක්වත් අපේ තියෙන මෙතන විෂය පදයට සම්බන්ධ එකකුත් නෙමෙයි. නමුත් සාකච්ඡාවක් කරනවා නම් ඒක කරවට කමන්නේ. නමුත් මුදල් අමාත්‍යාංශයේ මේකේ කිසිම ඉන්වෝල්ව්මන්ට් එකක් නැහැ. මේකේ පාරිභෝගික ඇක්ට් එකේ අනුව තමයි පාරිභෝගික අධිකාරිය මේක ගැසට් කරලා තියෙන්නේ. මේක අනිත් එක දැන් උසාවි නඩුවක් තියෙනවා කෝට් ඔෆ් අපීල් එකේ. එතකොට අපි මේ දෙයි ප්‍රශ්නයක් නැහැ. නමුත් මේක මේට සම්බන්ධ විෂය පදයට අයිති එකක් නෙමෙයි. සමහරවිට මෙහෙට කවුරු හරි ඉල්ලීමක් කරන්න ඇති. ඒ නිසා ඒක පොඩ්ඩක් බලන්න. නමුත් අවශ්‍ය වුණොත් දෙයි තියෙනවා දුන්න. ඒක අර මෙහෙන් හන්දා ට්‍රෙෂරි එකට දීලා තියෙනවා. දැන් මෙහෙමයි ගරු ඇමතුමා බොහොම ස්තුතියි. අපිට මේක ආවේ වෙන කවුරුත් මේක අපෙන් ඉල්ලා තිබුණේ නැහැ. අපිට ආවේ අපිට ගෙනාව මේස් වල ටැක්ස් එක වෙනස් කරන්න. ඒ මේස් වල ටැක්ස් එක වෙනස් කරන්න ගෙනාවේ මේ සත්ව ආහාර සම්බන්ධයෙන්. එතකොට ඒකේ අල්ටිමේට් එක හැටියට තමයි සත්ව ආහාර වල මේ මිල අඩු කරලා එහෙමනම් කොහොමද කුකුල් මාස් බිත්තර වල මිල තීරණය වෙන්නේ කියන එකට අදාළව තමයි මේ ප්‍රශ්නේ කරු ඇමතුමා මතුනේ. නමුත් මට කිව්වා මේ දැන් ඔබලා ලබා දුන්නා කියලා ඩොකියුමන්ට් එක. මේක අපේ දීලා තියෙන මුදල් අමාත්‍යාංශයට
දැන් මුදල් අමාත්‍යාංශය මෙතන ගාව ගත්තාම ඉතින් මුදල් අමාත්‍යාංශය හරහා දීලා තියෙනවා. හරි. මොකද නැත්තම් මේක වෙළඳ අමාත්‍යාංශය සම්බන්ධයෙන් නැති හන්ද මුදල් අමාත්‍යාංශය හරහා දුන්නා. හරි. බොහොම ස්තුතියි. එතකොට මේක අපිට කියන්න පුළුවන්ද කීයද කියලා ඔබලා ඒක ගාන හැදුවාද? මට දැන් මේක බලන්න වෙලාවක් නැති නිසා මේ දැන් මගේ අතට හම්බෙච්ච නිසා. ලේකම්තුමා. ඒ විෂය කරන නිලධාරියම ඇවිල්ලා තිනවා පැහැදිලි කිරීම වඩා නිවැරදිව කරයි. හොඳයි. Who is speaking? කවුද කියන්නේ? නිරංජලාද? As per the Act, the Consumer Affairs Authority has to submit the documents to Council. The Council has to investigate and give the report to the authority with regard to the egg prices. Basically, for the egg gazette notification, the authority has conducted the survey among the district, and we call the information from the Department of Animal Production and Health. The egg costing provided by the Department of Animal Production and Health consists cost of production as a 45.95, which is excluded all the multiple level margins. So if we had 45 at 10 rupees, then prices in the market has to be like 55-60 around. So in that context, we cannot consider at that time there is a excessive price prevails in the market for an egg. Therefore, authority has to revisit the prices. So when we do the market analysis, we found that most of the egg producers are using self-mixing. So we did a self-mixing. So accordingly, that we have considered the prices using self-mixing. So egg cost almost, it was around, so the council has considered the self-mixing and arrived at the prices as 43. The output ratio was we considered at 800. Anyway, after that, the Department of Animal Production and some other association has lodged that the output is around 700 like. Therefore, the authority consider the egg prices in the sense when they do the rating, they have read the prices which prevails more than 50 rupees. But actually considered the authority base was 800, since the industry prospects also has to be considered. The rating has been conducted if the prices are more than 50. But the output ratio, the difference between that, basically the difference between the Department of Animal Production and the authority, they were considered commercial feed. Authority has considered self-mixing, and the ratio of output we have considered at 800, they were considered as a 700. And if you take the import data, that secondary data, we found that maize import has been reduced and the output also has been gone down. And market finding, since the hen has to be, the bird has to be fed, most of the producers are using rice polish like that. So considering secondary data also, I think the council has taken the decision to go for a self-mixing. Niranjala, you are a good officer. You have been, very methodical, and you have, when we were in office, I have commended you on your excellent work. Now in this case, what you are saying is there seem to be two views. You said the ratio is 700 by the industry, but you took 800. Then you also said that you took whatever commercial mixing. They used what you call self-mixing. But you also did say that in your calculation you have removed the margins, right? And you said if you add the margins, 10% margin or something. No, you said. I didn't say that we have not excluded margin. I was saying that, in fact, the authority is not taking decisions on egg prices. It has to be submitted to the council. Council has to take a decision based on all the policy matters Right. and everything. Correct. But what I was telling is that we, as a third-party document, we have get done the costing from Department of Animal So that's where I'm going to Production get to, and Health. right? So
Basically, the Department of Animal Production and Health says they have sent us this 54 rupees and 76 for a retail price Yes, of sir, an that egg. is- Right? So we are not going to overstep our boundaries here. But you are yourselves suggesting that 43 rupees may not be appropriate. No, I cannot say like that because the council is investigation authority. I was explained the like my. So who takes the decisions? Council has made the decision. It is 43. Council is, you are an officer of the regulator. Yes. Right? Then you as a regulatory officer calculates these things and sends it up to the council. Council is the Consumer Affairs Authority Council. Yes. They have to take a decision. Yes. You have done your job. Thank you very much. So then, Mr. Secretary, that council comes under you or is it an independent body? It is also an independent body under the Consumer Affairs Authority, sir. So does it come under you or it comes under some other It ministry? is independent unit. But it comes under you? Yeah. Right. So why don't you look at this? Now there are two issues, no? Or rather two prices. One price is basically 55 rupees. Other price is 43 rupees. ගරු සභාපතිතුමනි නීතිපතිතුමත් මේ පිළිබඳව දිගින් දිගටම විමසුවා අපෙන් මාත් ඒ අවස්ථාවට සහභාගී වුණා. නීතිපතිතුමාගේ කිසිම අවස්ථාවක ප්‍රශ්නයක් මතුවුනේ නැහැ. පාරිභෝගික සේවා අධිකාරිය මේ කොස්ටින් කරලා තියෙන ක්‍රයිටීරියා සම්බන්ධව. එකම ප්‍රශ්නේ උනේ රජයේම ආයතන දෙකක්. මේ මමත් කියන දේ ඒක තමයි. දැන් මේ රජයේම ආයතන එක ආයතනයක් කියනවා 43යි කියලා අනිත් ආයතනය කියනවා 55යි කියලා. වෙන්න බෑ. මේක අපි ජාතික ආහාර ප්‍රතිපත්ති කමිටුවට ඉදිරිපත් කරා. ආහාර දැන් කිව්වේ දැන් ඔය සේරම හරි. දැන් සභාපතිතුමා කිව්වේ ආපහු කවුන්සිල් එකත් එක්ක ඔබතුමා බලන්න කියලා. ඉතින් ඒගොල්ලෝ ගත්ත ඩිසිෂන් එක ඒගොල්ලෝ මොනවද කියලා ලේකම්තුමා ඉදිරියේ බලලා ඕනනම් ආය ඇග්‍රිකල්චර් මිනිස්ටර්ත් එක්ක කතා කරගන්න. අපි මෙතනින් මෙහාට මේක අරගෙන යන්න අපි බලාපොරොත්තු වෙන්නේ නැහැ. කියලා කියන්නේ. හරි. අපි මෙතනින් එහාට මේක ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපිට ඕන මේ විශ්ලේෂණය ලැබිලා තියෙනවා. මෙතන බිත්තරයක මිල එක ආයතනයකින් කියනවා 55ක් විය යුතුයි කියලා. අනිත් ආයතනයකින් කියනවා 43ක් විය යුතුයි කියලා. නිරංජලා කියනවා එතුමිය කළා තියෙන නිලධාරී ලෙවල් එකේ වැඩක්. මේක ගණනය කරන්නේ පාරිභෝගික අධිකාරිය කවුන්සිල් එකෙන් කියලා. ඒක තියෙන ඔබතුමාගේ යටතේ කරුණාකරලා ගිහිල්ලා මේක විසඳන්න. මොකද එක පැත්තකින් අපිට දිගටම කම්ප්ලේන් එනවා මෙතනට ලියුම් ඇවිල්ලා තියෙනවා මේ බිත්තර ගොවියන්ගෙන් හරි ඒ කට්ටියට මේවා කරගෙන යන්න බෑ කියලා. අනිත් පැත්තෙන් මහපාරේ හැමෝම කම්ප්ලේන් කරනවා බිත්තර මිල සම්බන්ධයෙන්. අපි පත්තරවල දකිනවා රේඩ් කළා ලක්ෂ ගණන් දඩ ගහලා තියෙනවා. ඉතින් මේ ප්‍රශ්නේ විසඳන්න. ඉතින් ඒක තමයි අපිට අවශ්‍ය කරේ. එතනින් එහාට අපි මේ සම්බන්ධයෙන් තවදුරටත් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. Matters from Business of the Day orders under Special Commodity Levy Act number 48 2007 මේකේ තියෙන්නේ ලේකම්තුමා මේකේ ගැසට් 4ක් තියෙනවා 29යි 22යි 29 ඇලයිරක් 29 ඇලයිරක් 41 22 95 ඇලයිරක් 44 23යි 01 ඇලයිරක් 40 හතරක් තියෙනවා. මොකද බලාපොරොත්තු වෙන්නේ? චලෝ ඒක ප්‍රසන්ටේෂන් එකක් තියෙනවා ඒක අදාළව ඒක පෙන්නන්නද? හා හොඳයි. Yes, please. These are all postmortem. They are done already. No, because what we are trying to do is these are all coming on the 8th. Okay. So this will only be approved on the 8th. Right. And we have to approve this in this committee for it to be taken up on the 8th. Yeah. What we are trying to do is to see whether we can bring in some committee stage amendments. Before you came, Honorable Member, we took up the matter with respect to taxes, personal income taxes and corporate income taxes. And we have requested the officials to submit to us 2 documents by 3:30 tomorrow. So all members can have a more analytical and a comparable sort of scenario analysis as you requested. Right, so that is coming. But this is all we still have to do this
because this is still not law. It will be passed only on Friday. Thank you, sir. Yes, go ahead. Yeah. So I will take this gazettes number. Mr. Vimalendra Raja, could you bring the mic close? Yeah. Sorry. I'll take the special commodity levy. There are 5 gazettes. Yes. I'll take the number 2, number 3, number 4, number 5. Yes. Because those gazettes are basically issued to extend the validity period. Yes. Because under the special commodity levy, there are 3 elements we have to put into the gazette. One is the item, the rates, and the validity period. So therefore, now the published validity period is over. The government policy to continue the existing duty structure on the particular product except one, so we extend the period. The one item is fish, because the fisheries ministry requested, because of their export orders are getting declined, so there are excessive fish in the local market, so they ask us to increase the tax from 200 to 400 rupees. So there's excess fish in the market. That it was published in that time. But I bought some fish the other day, it was like 900 rupees a kilo. Yeah, but it was went up to, I think you can see there around 3,000 rupees per kg sometime. So Mr. Vimalendra Raja, if there is excess fish in the market, why are prices so high? No, because they are, you see now, they are getting certain inputs which are related to the forex matter, like fuel, shortage of fuel and everything is there. So then they high price they pay it. And however, now you can see that there is a price reduction in the market for the fish. Local fish? Yeah. So now you want to extend this for another 6 months? Yeah. 200 rupees additionally per kilogram? Yes. For every type of fish? Or No, only 3-4 items are they importing, like kata and I don't know the technical names, halmas and those things. But this is basically for the raw fish. ස්ප්‍රැට්ස් එක නම් ඉම්පෝර්ට් කරන්න ලෝකලි හදන්නේ නැහැ. Yes. දැන් එතකොට ඒකට ගහන එකෙන් බොරුවට කන්සියුමර්ට බරක් වෙන විතරයි. Yeah. ඩ්‍රයි ෆිෂ් නගම නම් කමකුත් නැහැ. Yeah. මේ ස්ප්‍රැට්ස් කියලා ෆිගර්ස් ගත්තොත් අපේ පාවිච්චි කරන එක ඉම්පෝර්ට් කරලා 99%ම ඉම්පෝර්ට්. Yeah. හරිනේ. ඉතින් ඒකට ආපහු No, basically sir, spread is there is no change. The change, How much you are now, change made by under the gazette number 230140. මෙහෙමනේ හාල් මැස්සට ගහනවා රුපියල් 100ක්. Yes. දැන් ඕගොල්ලෝ කියන්නේ හාල් මැස්සට රුපියල් 100ක බද්ද දිගටම තව මාසයක් ගහන්න කියලා. Yes. දැන් ඇමතුමා කියනවා හාල් මැස්ස ඔක්කොම ගන්නේ පිට රටින් කියලා. Yes. ලංකා හාල් මැස්ස local manufacturers වල මේක ඉෆෙක්ට් එකක් වෙන්නේ නැහැ ඒකෙල්ල. අරක දැන් No. මාළු local වැඩි වෙන හන්දා ඔයාලා කියනවා එක පැත්තකින් මෙහෙ මාළු වැඩි හන්දා මේ මෙහෙ අයන මාකට් එකක් හැදෙන්න ඕන හන්දා අරකට ටැක්ස් එක ගහලා අඩු වෙන්න ඕන. හරිද? එතකොට ස්ප්‍රැඩ්ස් එක මේ හැදෙන්නේ නැත්තම් ඒකට ටැක්ස් එක ගහන එක බොරු වැඩන්නේ. ඉතින් අපි දකින්නනේ ඔය හාල් මැස්සෝ අල්ලන්නේ මේ No. There is no tax. No. 99% පොඩ්ඩ ඒකේ අදහසක් තියනවාද කොච්චර ලෝකල් මාකට් එකට එනවාද ලෝකලි ප්‍රොඩියුස් කරන ඒවා? No. Basically, it is around 20, less than 20% from the local market. Including 80%. dry fish. I'm talking the spreads. particular spreads. If you take altogether all these dry fish, different varieties. Yeah, the other pieces normally they are making, but especially the kata, they are importing the raw processed fish, and they get the dry fish locally, and only spread dish they are importing as finished product, the dried form. දැන් මෙහෙමනේ මේ දවස්වල මේ මන්ද පෝෂණය පිළිබඳව මේ ડોක්ටර් මන්ද පෝෂණය පිළිබඳව ගොඩක් ගැටලු තියෙනවානේ දරුවන්ගේ. දැන් මම දැක්ක වේස්ටිං එහෙම ගොඩක් වැඩි වෙලා. ඉතින් දරුවන්ට මේ ගන්න හාල් මැස්සගෙනුත් ඇයි මෙච්චර බද්දක් අහන්න අවශ්‍යද? ඔව් නෑ ඒක තමයි. අන්න හරි. මේකේ හාල් මැස්සෝ කියන එක අත්‍යවශ්‍ය භාණ්ඩයක්. පළවෙනි 10 අතර තියෙනවා. ඉතින් ඒකට අපේ ලෝකල් අයටත් බලපෑමක් වෙන්නේ නැත්තම් අනිත් එක අපි දැන් අපේ පොලිසිය එක තමයි අත්‍යවශ්‍ය භාණ්ඩ වල ටැක්ස් එක ගන්න නැහැ කියන එක. ඇයි ස්පැට්ස් එක ඒක ඇතුලෙන් ගලවන්නේ කියන එක. නෑ ඒක sir now basically now what happened, these are impose these taxes based on the sector agency request. So if the Ministry of Trade is feeling that tax need to be removed, please inform to the Ministry of Finance. Yeah, because Vimal doesn't know what to tax and what not to tax. Right. Amatuma, මේක
මේක අපේ නෝට් එකක් දාගන්න. හරි අපි මේක යොමු කරන්න ගරු ඇමතුමාට කරුණාකරලා මේ හාල් මැස්සොන්ට ගහන රුපියල් 100 බද්ද තවදුරටත් තියාගෙන ඉන්න අවශ්‍යමද කියන කාරණා. Minister has to request. Yeah, if the minister has to request and ඒක අපි උත්සාහ කරමු මේ තියෙන ආහාර අර්බුදය ඇතුලේ ඒක අයින් කරන්න. Excuse me sir, no sir, no. මේක එක්ස්ටෙන්ඩ් කරලා තියෙන්නේ. දැන් මෙතන තව ප්‍රශ්නයක් තියෙනවා. ඕගොල්ලෝ මේක මුදල් අමාත්‍යාංශය දැන් නම් ටිකක් ඩිසිප්ලින් වෙලා සමහර වෙලාවට මේක යන කාලපරාසයක් තියෙනවනේ ගැසට් එකක්. ඒකත් ඉවර වෙලා තමයි පාර්ලිමේන්තුවට ගෙන්නේ. මේක ඉවර වෙලා නැහැනේ. මේක ඉවර වෙන්නේ කවදද ඉවර වෙන්නේ? මේකට නම් free area තියෙනවා. වසරක as soon as වසරක්. Yeah. 1 year. Anyway, as per the special commodity levy, if minister wants to reduce, honorable minister want to reduce the price, the tax we can consider that one. But the existing cassette need to be approved because it has been already published and it is invalid. No, we will approve this. This has to be a new gazette. Yeah, exactly. But Honorable Sumandiran argued that day, as soon as possible means earliest possible. Exactly. That right? Not the latest possible. No. As soon as possible. Yeah. So that means in a day or two. I think. So we need to regularize this, Honorable members. We need to regularize it. Let me ask one simple question. You told us that there was excess fish in the market. Where you got that information? No, that is basically from the Ministry of Fisheries. Because that's why I mentioned certain taxes are being imposed, but it will be varied based on the sectoral agencies' requirement. Now, for instance, now the Trade Ministry asking to reduce these particular taxes in certain product, we consider it. Even when the fish is requested by the Trade Ministry, we will talk to the Ministry of Fisheries and do. Because categorically that fact is different. No, I think even though fish are available in excess. No, it is being imposed, but it is already the taxes, we have not changed the rate, but it is, the validity period is extended. But I don't believe that there are excess fish in the market. I think so. Fisheries Corporation itself is a entity do buying and selling. Yeah, that is they are doing, but it is from the normal, private. Okay, we have a lot, so we'll move on. What's the next one? So the next one also extension of the validity period of the gazette notifications. That is for what? This for the maize and sorghum is especially they are importing for the poultry animal feed production. This is what happened, Honorable Minister. Yes. Then next one also we extend the period, impose the duty on Bicanian because in September there was a local production of 25 metric tons. And again now the season is over, so we have reduced the duty now. දැන් මේක මේ දැන් ඕකේ කවුරු හරි බැලුවාද මේකේ volatility එක onion prices වල? Yeah, we normally monitor, sir, but not in this one, but we monitor because during that period it was around 180 to 200 rupees. Then the Ministry of Agriculture requested to increase the duty by 50 rupees. So it then. It was 30, we increased to 50. 20 added. 10 increased to 50. Yeah. Then what happened? The price bit of going up to 280 rupees, right, which is almost according to the Agriculture Ministry, it is equal to their cost of production. Then suddenly what happened, India has stopped the export bee onion to Sri Lanka. Then it is took up more than 200 rupees. Then we went to the food policy committee and we got the permission and we have issued the gazette notification to bring back to 10 rupees now. 10 rupees. Yeah. But we have to, Anuja, this had to be mentioned here. During the seasons in the northern and eastern province and even Ampara, we have to have this tax. Yes. When we have local harvesting, we have to have this tax. When the local harvest is sold enough in the market, then we can. Yeah, දැන් අත වශයෙන්ම අපි ගිය පාර මේක මම පුද්ගලිකවම කරපු දෙයක් නිසා මට ලොකු හිතේ කැක්කුමක් තියෙනවා, දුකක් තියෙනවා. අපි පටන් ගත්ත ප්‍රභාස්වර කියලා දඹුල්ලේ ලංකාවේ පළවෙනි උෂ්ණත්වය හා තෙතමනය පාලනය කරපු කෘෂි ගබඩාව. ඒක තාම ඉවර නැහැ. රුපියල් මිලියන 300ක් හම්බුණා අපිට ඉන්දියාවෙන් ප්‍රධානයක් හැටියට, නායක හැටියට නෙමෙයි. අපි හිටපු අමාත්‍යාංශයෙන් මිලියන 225ක් දාලා මිලියන 525යි ඔක්කොම සියලුම දේ පටන් ගත්තා. භාගයක් දුර කරලා තිබුණා ආණ්ඩුව මාරු වෙනකොට 2019 නොවැම්බර් මාසේ.
තාම මේක ඉවර නෑ මේ ලේකම්තුමා. සභාපතිතුමා දැනට ඒකේ 90%ක් ඉවරයි. ඔව්. එතකොට ප්‍රශ්නේ තියෙන්නේ ඔබ දැන් මේ ප්‍රයිස් වල වෙනස මේ සිමෙන්ති අරවම වල තියෙන වෙනසත් එක්ක විශාල වේගයක් වුණා. ඒ නිසා ඒත් ඔබතුමා සන්තෝෂෙන් කොයි වෙලෙවත් මේ බිල්ඩින්ස් වල මේ අවුරුද්දේ සල්ලි වෙන් කරුවේ නැහැ. අපිට දැන් ඒකට වෙනස තියෙනවා තව 175 මිලියන් ඕන. ඒකට මෙදාසලේ සල්ලි වෙන් වුණා. එතකොට අපිට හේතුව ඇත්තටම මේක අර ප්‍රයිස් වැඩි වීම හැම එකේම. හැබැයි මෙහෙමයි සමා වෙන්න ගරු ඇමතුමා දැන් මේක අවුරුදු 3ක් ප්‍රමාදයි. නෑ අනිවාර්යයෙන්ම මේකේ අපේ ප්‍රමාදයක් නෙමෙයි අපි ගිය අවුරුද්දෙත් සෑහෙන්න උත්සාහ කරා මේක ඉවර කරගන්න. එතකොට අර වෙන් කරලා තිබ්බ මුදල් මදි. හැබැයි මෙහෙමයි ඕකේ ගෙනල්ලා බඩු ගෙනල්ලා අර ඊට මීටර 750ක් එහා ස්ටෝර් රූම් එකේ දාලා තිබ්බ මහ ගොඩ මම ඕකම දැන් මම 4-5 පාරක්ම ගිහිල්ලා බැලුවා. මොකද නෑ දැන් අපේ පැත්තෙන් දෙන එක වැඩි වෙලා තියෙන දැන් අපේ පෝෂන් එක. හරි ඇමතුමා මේක කවදාද ඉවර කරන්න බලන්න. දැන් කොහොමත් අපි ලේකම්තුමා අපිට සල්ලි හම්බ වෙනවනේ. අපි ජනවාරි මාසයේදී මේක ඉවර කරමු. අනිත් එක තව එකක් මේ ලුණු ගැන කියන්න ඕන. අපේ මේ එදාසලේ ප්‍රොඩක්ෂන් එක ආවේ ටොන් 20000යි. එතකොට සාමාන්‍යයෙන් අපේ මාසික ප්‍රොඩක්ෂන් එක ටොන් 20000ක් 25000ක් යනවා. 22,000 metric tons per month. Normal requirement. 20 to 25. එතකොට දැන් අපේ ආවේ ගිය සැරේ 20000ක් විතර. 24000යි. එතකොට ඇත්තටම ඩියුටිය දාද්දී මේ ඩියුටිය දාන වෙලාවෙදී අර අඩු ටික විකුණලා ඉවරයි. මිනිස්සු අඩුවට. මේකට අපි මොකක් හරි ඇත්තටම ඉක්මනින් ක්‍රමයක් හදා ගන්නවා. හරි වෙලාවට මේ ඩියුටිය දාන එකයි ගලවන එකයි. එතකොට අපි ඇත්තටම දැන් මේ මිනිස්සු අඩුවට වික්කට පස්සේ ඊට පස්සේ හැබැයි තව මාස දෙකක් නිකන් තියන් හිටියා ඒකෙන් කන්සියුමර්ට බලපෑවා. නිසා මම හිතන්නේ මේ විශේෂයෙන්ම මේ ඇග්‍රිකල්චර් ප්‍රොඩක්ට්ස් වල සහ ෆිෂරි සරවමය තුනේම අපි මීට වැඩිය වේලාසනින් හරියටම අනිත් එක අපේ සීසන් එක බලලා සීසන් එක ස්ටාර්ට් වෙනවා කියන එක දාපු දා ඉඳලා දාන්න දාලා ගලවන්න ඕනේ. මං හිතන්නේ ඒක දැන් අපි ඉක්මනින් හදා ගන්න ඕනේ. ඒක තමයි මං කියන්නේ මං ඒකනේ ඇහුවේ මේකේ තියනවාද කියලා මේක වොලටිලිටි එක ට්‍රැක් කරපු එක මොකක් හරි මොඩල් එකක් ගහන්න පුළුවන් මේකට හැම අවුරුද්දෙම ලුණු වැවෙන කාලේ දන්නවා ලුණු ගොවියා ලුණු අස්වන්න ගන්න කාලේ දන්නවා හැම අවුරුද්දම මේක වෙනවනේ. ඒතර මේක එකක් තමයි අපිට ඔච්චර අමාරු වෙන්නේ නැහනේ මේක ප්‍රෙඩික්ට් කරගන්න කොයි කාලේ වෙනකොට අපි මේ ටැක්ස් එක දාන්න ඕනේ කොයි කාලේ වෙනකොට අයින් කරන්න ඕනේ කියලා. ඒක ස්මූදන් අවුට් කරන්නනේ අපි හැදුවේ මේ ස්ටෝරේජ් එකක් දැම්මේ. ලංකාවේ එකම ස්ටෝරේජ් එකක් නැහැ නේ ඇග්‍රිකල්චර් ප්‍රොඩියුස් වලට. එකක් නැහැනේ. බැරිද මේ එක අමාත්‍ය අංශ වල පරිශන අංශ එකට ඒකාබද්ධ කරන කිසියම් වැඩසටහනකට යන එක හැමදාම ගෙනල්ලා අහනවට වඩා නෑ දැන් මෙහෙමනේ ගරු මන්ත්‍රීතුමා දැන් පෝස්ට් හාවර්ස්ට් ලොස් එක 140 පයින්නවා කියලා කියනවනේ ඇග්‍රිකල්චර් වල. ඉතින් පෝස්ට් හාවර්ස්ට් ලොස් එක 140 නම් one of the first things you need to do is to have proper storage no. හරි එතකොට ලංකාවේ I mean first humidity and temperature control storage finish it and then we will study that අමතුමා මම මේක chambers 6කට හැදුවේ. මොකද 6ක් අපිට ටෙස්ට් කරන්න. this is the first one. අපි ටෙස්ට් කරලා බලමු. අල කොච්චර තියා ගන්න පුළුවන්ද? what are the best conditions? ලුණු කොහමද? මිරිස් කොහමද? Very clear as you mentioned. The seasonality yes. and the plus or minus 2 weeks. Yes. I mean දරදා හාමුදුරුවෝ වන්දින සීසන් එක දන්නවනම්, සිරිපාදේ වන්දින සීසන් එක අපි දන්නවනම් දෙයියනේ අයි මේ සීසන් එක දන්නේ නැත්තේ අපි. ඕන්නම් සත දෙක තුනක එහෙට මෙහෙට යයි. ඕන නැති නිසා ट्रांसपोर्ट නිසා මොකක් කරේ වෙයි. Yeah. අඩුම අවශ්‍ය නේ මේ පීරියඩ් එකවත් අපි දන්නවා. No, may I respond to that? No, that's okay. Let's go on. Yeah, let's go on. But the point the honorable member and everyone is making is that you have to have some sort of assessment of the volatility based on seasonality. And then you can smoothen it out by using the storage that you have. That's a simple thing. That's what every other country does. Okay, these are approved. Next one is orders under Revenue Protection Act. Yeah, I'll take, there are two things now in the special commodity levy item number 1 and the special revenue protection number 1 and the export development act number 1 I'll take together. Yes. And also again the revenue protection number 2 and the export development number 2 I'll take together. Okay. First take the first one. First, what happened? There are two things. One is because of this economic difficulty, there are number of well-wishers and the government, foreign government
tried to make a donation to Sri Lanka. So as per the policy, I think you can remember in 2017 we generated a policy when the donation comes, the foreign citizen won't pay our taxes to the donated goods. So the government policy to pay or waive off. So then what we did, now we are tend to receive a number of donation, we try to eliminate those taxes whenever we receive the consignment of donations. For that, in the border we are applying 3 taxes, so all 3 we exempted. That is the purpose of 3 gazettes under 3 different acts. Second 2 gazettes under the Revenue Protection Order and the Special Commodity Levy, I think partly we discussed last meeting. It is related to the sanitary napkin issues. So where what we did, we removed the 5 HS code identified. Those are raw material for local production of sanitary napkin, and we remove those taxes applicable on those raw material and the intermediate goods. So those are the act. I think 2 more will come, and last time we took the VAT. Here 2 acts are there. 1 more is PAL. Yeah, I have one issue with that. Those are all good. Those are basic things that we need to do. But we wanted our people to take a look at what the pricing has been in the sanitary napkin market. Have you been able to look at what the prices are? Have you done some? Yeah, we have a. Can you take now? Yeah, මේ TV එක දාන්න පුළුවන්ද? Excuse me. මේ TV එක දාන්න පුළුවන්ද? අර ආයත පේනවා අඩුයි. මේ TV එකටත් මේක කනෙක්ට් කරන්න කරුණා කරලා. Yes. So basically, sir, what we calculated in collaboration with the industry, there are 3 players in Sri Lanka. So we identified when we take these raw materials, how much the cost saving come to them. So we calculated altogether, it comes about 51 rupees. Then the companies also volunteered. Then we requested to increase to 60 rupees. So the one company is playing the major role. They agreed for 60 rupees. Other company agreed for 50 rupees. So accordingly, the main product, there are a number of varieties, differentiation, but the major product which is demanding, it reduced by 60 rupees for the major player, other one 50. Importer reduced around 125 rupees. And also there's the 2 companies have introduced a special package. It is only 6 pieces are there targeting the school children. That is now from 160 to 140 rupees. Already they have provided the subsidy price. With this tax reduction also, they further reduced 20 rupees. Now it is available at 140 rupees. Yeah, we want our people to do a little bit more in-depth analysis on this. Speak to people and see how effective this is. Go beyond just the absolute necessity of doing this, and perhaps we can submit a small note to Parliament, because this is something people have been speaking about for a long period of time. Yes, sir. This may not be a key point here, but I'm a little disturbed at a national parliament. Why are we even talking about this? Umbalakada? What is this? No, is no, it no. an essential item? I don't know. I'm asking for you to. No, it's like this. Go in for The a gazette policy is matter. Gazette is very big. It's thick. There Okay. are about 1,000 items in this. There are 7,800, I think, HS codes. Yes. And out of the 7,800 HS codes, they make changes here and there. Yeah. Right? And then what comes to maybe- Parliament is the Parliament has to approve the gazettes. And in the gazette, it is itemized. So in this case, there is sprats, there is moldy fish, there is sugar, there is salt. There are like 6 items. So we are not going through all of them. We only went through sprats because it is some essential, my question, the fundamental question is. Yes. උඹලකට තාමත් අත්‍යවශ්‍ය බහන්නයක්ද ලංකාවේ? ඇයි මේ කාලය වෙනස් කරන්නේ අපි මේ වගේ දේවල් ගැන කතා කරලා? මට තේරෙන්නේ නැහැ. හාල් මැස්සෝ නම් කියනවා මේ මන්ද පෝෂණයට හාල් මැස්සෝ ඕනේ කියලා කවදා හරි ડોක්ටර්ස්ලා තීරණය කරපු නිසා හාල් මැස්සෝ ඕනේ කියලා. ඒක පිටරටින් ගේන්න ඕනේ. ඉතින් මම දන්නේ නැහැ වෛද්‍ය නිලධාරීන් ලංකාවේ අල්ලන මාළුවෙක් එසෙන්ෂල් කරන්නේ නැතුව ලංකාවේ නැති මාළුවෙක් එසෙන්ෂල් කළේ කොහොමද කියන්නේ? ඒක වෛද්‍ය කට්ටියගේ ප්‍රශ්නයක්. දැන් එහෙම කළාට පස්සේ දැන් බලන්න මේ කාලය උඹලකට මොනවටද ගන්න? Is that the main issue? No, you will have to go back. I'm asking a policy issue. You will have to go back and ask these essential questions. අර තියනවා වගේම මේක දිගටම යනවා නැතුව කරුණාකරලා අහන්න මේ අපිට වෙන
දේවල් කරන්න බැරිද මේකට? ආදේශ ගේන්න බැරිද? No, but as I think as Honorable Chair mentioned, when we publish the gazette, we have to do it, and also in the taxation policy, especially the importation, we have to do it. We have to do it. We have no choice, right? Okay. There is another point. Now, did you take up 2306/14 yet or not yet? Which one, sir? Bianians, ne dega. Yeah. In general, lower tax rate applies to raw materials and intermediate goods and higher tax rate to manufacturing. Make it objective of this gazette the unit rate of the customs import. That is under the next one, sir. But upon is it next one? Yeah. Okay, let's take under the revenue protection, the last one, sir. Yes, last one. Okay. Yeah, 14 November. But upon, I think you may aware that I want you to pay attention to this honorable members, this particular one. Yeah, go ahead. So there are mixed rate. Because this is a policy matter, Honorable Raghavan, this one. Yeah. This is the mixed rate. Now in the tariff guide, we are applying the mixed rate. Mixed rate means there's a ad valorem rate plus a unit rate per kg basis or per unit basis. Then we say whichever higher will be applicable. So these rates are fixed when the dollar was around 182. Yeah, I can't see that. It's too far. 180 to 200 rupees. When the exchange rate was around 180 to 200, this particular mixed rate was fixed. Why we are applying the mixed rate? Because when you have the ad valorem rate, it is easy for under invoicing and undervaluation in the custom clearance point. That is percentage rate. Percentage. So to avoid that one, on par with we calculate the ad valorem rate and take into the rupee, put into the rupee rate also. So then the under invoicing, undervaluation will be avoided. So this rate was fixed when the exchange rate was 180 to 202, 203. Now currently the exchange rate went up to 360 to 370. So then there's a space for under invoicing and undervaluation. So what we did, we adjusted the, we didn't touch the ad valorem rate, but calculate the ad valorem rate and push up the unit rate to match with the current exchange rate. That I understand. But what you are saying is, according to the existing 3-band tariff of 0, 10 and 15% has been revised as a 3-band tariff for as 0, 15 and 20%. So you have increased the ad valorem by 5%. No, that is not coming to the effective yet, sir. That is 1st of January onwards. That you haven't put here? No, not this. Right. Okay. Right. That's it on that. That as per the budget proposal. Right. That is not part of what you have put today? No. It is only the mixed rate revisions. Right. Yeah. Because that cannot be part of a depreciation adjustment. No. Yeah. Right. That is because you want to take 15% revenue to GDP. Right. Is that it? Right. Okay. So those are all approved. 4.3, 4.4. Next one is then, which one? Orders under the Imports and Export Control Act. Is that what it is? Orders under the Sri Lanka Export Development Act. Right. Which was the sanitary napkin and the other one, no? Yeah. Right. Then 4.4 airport, No. Orders under, what is this? 4.5. No. 4.4, where's 4.4? 4.4 is orders under the airport and airport development area. Sorry. That is the sorry. 4.4. Sorry, 4.4 is just a PAL, no? That's the PAL. PAL? Is that it? Sir, PAL also I explained, right. So PAL, cess and customs duty all together, right? Okay, got it. Then we have 4.4 is PAL. 4.3 was cess. Yeah, we are going ahead with that. That's a minor matter, no? Yeah. Then 4.6. No, 4.5. Sorry, I'm sorry. 4.5. Right, which is that? Right, yeah, go ahead. Yes, ma'am. පාලක මන්ත්‍රයාට ගැසට් නිවේදන දෙකක් නිකුත් කරලා තියෙනවා. පළවෙනි ගැසට් නිවේදනයේ තිරිඟු පිටි ආනයනය විවෘත ගිණුම් ක්‍රමවේදය යටතේ තිබුණු කාලය දීර්ඝ කිරීම. ඒක තිබුණු ගැසට් එකකම කාලය දීර්ඝ කිරීමක්. තිරිඟු පිටි ආනයනය සඳහා 9:30 දක්වා විවෘත ගිණුම් ක්‍රමවේදය යටතේ කාලය දීලා තිබුණා. ඊට පස්සේ වෙළඳ අමාත්‍යතුමා අමාත්‍ය මණ්ඩලයට අමාත්‍ය මණ්ඩල පත්‍රිකාවක් ඉදිරිපත් කරලා තිබුණා. ඒ තිරිඟු පිටි ආනයනයේ
විවෘත ක්‍රමවේදයේ ක්‍රමවේදයත්සේ ආනයන කරන්න තිබුණු කාලය තුලදී අවශ්‍ය ප්‍රමාණය ආනයනය කරන්න බැරි වුණා. මොකද අර ඉන්දියාවේ තිරිඟු පිටි ආනයනය නවත්තපු නිසා ඊට පස්සේ ඒගොල්ලන් ඒක ඕල්ටර්නේටිව් එකක් විදිහට තුර්කියට සහ ඩුබායි රාජ්‍යයට ආනයනය කරන්න යන නිසා කාලය 12:31ක් දක්වා දීර්ඝ කරන්න කියලා. ඒ අනුව තමයි මේ ගැසට් නිවේදනය නිකුත් කරේ. ඊට පස්සේදී ගුවන් යාන ආමතර කොටස් ආනයනය සම්බන්ධයෙන් ජාත්‍යන්තර ගුවන් සේවා මගින් ඉල්ලලා තිබුණා ඒක දෙන්න කියලා. ඒ පහසුකම සාකච්ඡා කරලා මේ මීටින් එකක් කියලා ඒකේ තීරණය කරා ඒක ලයිසන් රික්වයර්මන්ට් එකෙන් අයින් කරන්න. ඒ අනුව ඒක සතුටුයි. අපිට දෙවෙනි එකේ ප්‍රශ්නයක් නැහැ. පළවෙනි එකේ ලොකු ගැටලුවක් නැහැ. හැබැයි දැන් දැන් ඉන්දියාව ඒ කියන්නේ ටෙම්පරරි බෑන් කළාද ඒගොල්ලන්ගේ එක්ස්පෝර්ට්ස් තිරිඟු? ඔව්. ටෙම්පරරි බෑන්. ඒගොල්ලෝ කාලයක් දීලා තියනවද නැත්නම් ඉන්ඩෙෆිනිට් ටෙම්පරරි බෑන්? එතකොට දැන් එහෙම ඒ නිසාද මේ මිල රුපියල් 470ට වාගේ ගියේ තිරිඟු පිටි කිලෝ එකක්? ඔව් ඒ ආනයන දත්තවල තියෙනවා විවෘත ක්‍රමවේදයට දුන්නට ආනයනය කරලා නැහැ. මිල වැඩිවීම නිසා මේකෙදි දත්ත ඉදිරිපත් කරලා තියෙනවා ඔක්තෝබර් වෙනකම්ම. දැන් ජූලයි ඕගස්ට් වල තිබිලා තියෙනවා. නමුත් සෙප්තැම්බර් ඔක්තෝබර් වෙනකොට ආනයනයේ වියදම ඇමරිකන් ඩොලර් 0.5 ගානටම ඒ කියන්නේ ආනයනයක් වෙලා නැහැ. නොවැම්බර් වල තමයි ආපහු තුර්කි සහ ඩුබායි වලින් එනකොට US මේ ආනයනය වැඩි වෙලා තියෙන්නේ. එතකොටද ඔබතුමා බලාපොරොත්තු වෙනවද වෙළඳ පොලේ තිරිඟු පිටි මිල සීඝ්‍රයෙන් තව පල්ලෙහාට එන්න? ඔව් දැනටත් ඒක පහළට ඇවිල්ලා තියෙනවා මේ දීපු දත්ත අනුව සැප්තැම්බර් මාසේ 432ක් ඔක්තෝබර් මාසේ රුපියල් 374යි නොවැම්බර් තෙවන සතිය වෙනකොට රුපියල් 280 දක්වා අඩු වෙලා. Oh, man, what are the wheat futures looking like for the next 6 months? Please just let him answer that and then, yeah. This is due to Canada deciding, Canada is the largest producer after US, Canada deciding to release some of their stocks. So that will happen because they thought European Union and all the others, on the request of the European Union, particularly because of the Ukraine war, they wanted more wheat. So they, not only to Europe, they released. Therefore, the market has come down. Oh, I see. Yeah. So what are the wheat futures looking like for the next 6 months? කරසභාවතුමනි අපට දැන් දෙසැම්බර් වෙනකන් උත්සව සමය අවසන් වෙනකන් තමයි අපි මේ ප්ලෑන් කරගෙන යන්නේ. දැනට තිරිඟු පිටි ඉම්පෝට් කරන්නම වෙනවා. නෑ මම අහන්නේ දැන් wheat futures තියෙනවනේ. අනාගත මිල ෆියුචර්ස් මිල කීයද වීට් මිල අඩු වෙමින් පවතින්නේ. අඩු වෙනවා අනිවාර්යයෙන්. නෑ නෑ ඒක නෙවෙයි අනිවාර්යෙන් අඩු වෙනවා කියලා ඔබතුමාට කියන්න බෑනේ වීට් ෆියුචර් එක මොකද්ද? දැන් අද නොවැම්බර්නේ අද ඩිසෙම්බර්නේ. එතකොට එන අවුරුද්දේ මාර්තු මාසේ කීයටද වීට් ෆියුචර්ස් තියෙන්නේ? මාර්ච් වෙනකම්. ලංකාවේ අපිට තිරිඟු ඇට තමයි ආනයනය කිරීම විශේෂයෙන්ම සිදුනේ ප්‍රධාන ආයතන දෙකක් තියෙනවා මේ ඒ ආයතන දෙකට වෙනදා වගේ තිරිඟු ඇට ආනයනය කිරීම අපහසු වීමත් සමගම තමයි මේ අපිට මේ තිරිඟු පිටි කියන මේ ඔප්ෂන් එකට යන්න ඕනේ. ඒගොල්ලන්ට මේ ආපු ෆොරෙක්ස් ඉෂුස් හින්දා මම හිතන්නේ ඒගොල්ලන්ගේ තිරිඟු ග්‍රේන් ආනයනය කිරීම සම්පූර්ණයෙන්ම අඩාල වුණා. නමුත් දැන් මේ වන විට ආපහු ඒගොල්ලන් තිරිඟු ඇට ආනයනය කිරීමත් යම් ප්‍රමාණයකින් ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. ඉතින් තිරිඟු පිටි 61000ක් මේ නොවැම්බර් මාසේ ආනයනය වුණේ මම හිතන්නේ ඉතිහාසයේ වැඩිම පිටි විදියට ආනයනය වුණේ. අපිට තිරිඟු පිටි ඇත්තටම 10000ක් වගේ තමයි මෙට්‍රික් ටන් වෙනද අපි ආනයනය කරන්නේ. ඉතින් මේ තිරිඟු ඇට ආනයනය කිරීම තමයි අපේ ප්‍රධාන ආනයනකරුවන්ගේ මේ ප්‍රොසෙස් කිරීම ඉම්ප්‍රූව් වුණාම අපිට මේ ඉදිරියේදී මිල පවත්වාගෙන යන්න පුළුවන් කියලා තමයි අපි විශ්වාස කරන්නේ. ඔක්කොම හොඳයි. මම මේ අදහසක් ප්‍රකාශ කරේ අපි කලිනුත් කිව්වා. ඒ කියන්නේ අපි දන්නවනේ අපිට ෆෝකාස්ට් එකක් කොයි වගේ ෆෝකාස්ට් එකක්ද අපිට තියෙන්නේ ප්‍රයිසස් වල. එහෙම වුණාම අපිට මේක මේ හදිස්සිය කරන්න ඕනේ අපිට ප්ලෑන් කරන්න පුළුවන්. දැන් වීට් එහෙම ගන්න ෆියුචර්ස් මාකට් වලනේ නේ. ඉතින් වීට් ෆියුචර්ස් එක කොහොමද කියලා දන්නවනම් වීට් ෆියුචර්ස් පල්ලෙහාට එනවනම් අපිට එහෙමනම් අපිට ප්ලෑන් කරගන්න පුළුවන් ඉදිරියේදී මොකද කරන්න කියලා. ඒකයි මම ඇහුවේ. ඒතර අපිට ඇඩ්ජස්ට් කරන්න පුළුවන් ටැක්සස් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මිනිසුන්ට බොහොම අමාරුයි කෑම කන්න. දැන් පාංගෙඩියක් කීයද? consumer affairs. Consumer affairs පාංගෙඩියක් කීයද දැන්?
ගානක් තියෙනවා. දැන් තියනද පාන් වලට ප්‍රයිස් එකක් දීලා තියනවද? බිත්තරේට තියනවා පාන් එකකට නැහැ. No, we have given a price. So there is a නෑ කිව්වේ? price, recommended price. No. නෑ මට කියන්නකෝ පාන් රාත්තලකට පාන් ගෙඩියක් price එකක් තියෙනවා. ලේකම්තුමා කියන්න. මේ පාන් වල බරට තමයි තියෙන්නේ. බරට තියෙන නමුත් මිල නියම කිරීමක් නැහැ. බර ප්‍රමාණයක් තියෙන්න ඕන කියන එක තමයි කියන්නේ. ඒ කියන්නේ 450ක්ද? 450 කියන එක. නමුත් දැන් ඔය පත්තර ලංකාදීප ගත්තොත් හැමදාම තියෙනවා පාන් වල 450ක් නැහැ තියෙන්නේ. එච්චර නැහැ කිය. අපි දැන් අර පාරිභෝගික සේවා අධිකාරියේ පනත සංශෝධනය කිරීමත් එක්ක රෙගුලේෂන්ස් අපි ඒකට හදනවා. දැන් මේ පාන් වල ප්‍රශ්නෙත් අපිට මෑතකදී මතුවුනේ. බලනකොට තියෙන්නේ ආඥා පනතක්. නෑ මම අහන්නේ ඒතකොට පාන් වලට මිලක් නැහැ. මිලක් තීරණය කරලා නැහැ. එතකොට පාන් මිල කීයද දැන් සාමාන්‍යයෙන්? පාන් ගෙඩියක් කීයද? දැනට 170 170 ඒ කියන්නේ 450ක් බර පාන් ගෙඩියක්. ඒ කියන්නේ ඒව රේට් කරන්නේ නැහැ එතකොට නේ? රේට් කරන්න බෑනේ. බර අනුව පුළුවන් පාන් ගෙඩියක ඉතින් බර මට ඒක තේරෙන්නේ නැහැ. මිලක් තියෙන්නේ බරට අනුවනේ. බර ඒ බර තියෙනවා නම් ඉතින් බරක් තියෙනවා නම් මිලක් තියෙන. අපි 400 ඒගොල්ලන් කියන්නේ බර තියෙනවා නම් ඕන ප්‍රමාණයට විකුණන්න පුළුවන් different types of bread. නෑ පාන් එක සයිස් එකේ තියෙනවා. ලොකු පාන් තියෙනවා, පොඩි පාන් තියෙනවා, රවුම් පාන් තියෙනවා, දිග පාන් තියෙනවා, ෆ්‍රෙන්ච් පාන් තියෙනවා, ලොකු පාන් තියෙනවා. දැන් එතකොට සාමාන්‍ය මිනිස්සු කරන පාන් පරිප්පුත් කන ඒවා. පරිප්පුත් කන පාන් කියන්නේ. රාත්තල කියන එක තමයි මේ අනත තියෙන්නේ. නෑ මේක නැමතුමිය දැන් අපිට තේක කියලා තේ කෝප්පේ 30යි කියලා දැම්මොත් මොකද්ද කෝප්පයක් කියන්නේ? හරි එතකොට අපිට කියන්න පුළුවන් 430ක අපි විකුණන්නේ 170ට 450ක විකුණනවා 200ට මම දන්නේ නැහැ මිලක් බරක් විතරක් තියලා මිලක් නැතුව මේකේ ප්‍රයෝජනයක් තියනවද කියන මට තේරෙන්නේ නැහැ ඒකයි මම ඇහුවේ ඒක ඇත්ත වශයෙන්ම කිරුම් මිනුම් දෙපාර්තමේන්තුවට ඒ ප්‍රශ්නේ මතුවෙන නිසා පාරිභෝගික සේවා අධිකාරියටත් නෙමෙයි ඒ බර සම්බන්ධ කරගෙන තමයි නෑ පොලිසිය එකනේ අපි අහන්නේ ප්‍රයිස් එකක් නැතුව බර කරක් තියෙන එකෙන් මේ හරියටම අපි බලාපොරොත්තු වෙන ඉලක්කයට යන්න බෑ කියන කතාවනේ ඒක අපි දන්න විදිහට පාන් ජාති දෙකයි තියෙන්නේ අච්චු පාන් තැටි පාන් ඒවා ඔක්කොම රාත්තල කියලා අපි කියන්නේ රාත්තල කියපුවම 450ක් වගේ වැටෙන්න ඕනේ ඉතින් දැන් කිරුම් මිලුම් දෙපාර්තමේන්තුවද පාරිභෝගික අයිතියද ඔබතුමාලාද කියන එක නෙමෙයිනේ දවස් අවසානයේදී පුළුවන් නම් එකට වාඩි වෙලා මොකද්ද කරන්න පුළුවන් කියන එක. අත අපිට කියන්න වෙන්නේ පාන් නැත්තම් කේක් කාපන් කියන දාතාව. හරි. අපි ඊළඟ එකට යන් එතකොට then that's okay. What's the next one? Regulation under the casino. ඒකද? 4.6. Casino business regulation ඒකේ තියෙන්නේ number 17 2010. එතකොට දැන් ඕගොල්ලොන්ගෙන් අපි මේක රීකන්සිඩරේෂන් එක යටතේ ඕගොල්ලෝ අපිට එවලා තියෙනවා ඩොකියුමන්ට් එකක්. ඒකේ ඕගොල්ලෝ කියනවා මේ ඉෂුස් 4ක් තියෙනවා. එකක් තමයි lack of scope in gambling and betting act. ඒක අර ස්පෝර්ට්ස් betting නෑ, online gaming නෑ. Especially operating from overseas ඒවා මොකක්වත් නැහැ. එක දෙක no registration procedure. කිසිම විදිහේ registration procedure එකක් නැහැ. තුන lack of licensing and registration for online gaming. online gaming කිසිසේත්ම register කරගන්න විදියකුත් නැහැ. හතර lack of comprehensive legal framework to license, regulate and tax the business of gaming. ඕගොල්ලෝ කියනවා මේ කාරණා හතර තමයි දකින්නේ මේ නෙගටිව්ස් හැටියට ඉෂුස් හැටියට අපි එදා කිව්වා ලයිසන්සින් රෙජිම් එකක් නැතුව අපිට මේක රෙගියුලේටර් රෙජිම් එකක් නැතුව අපිට මේක සම්මත කරන්න බෑ කියලා. හැබැයි අපි කිව්වා රෙගියුලේටර් රෙජිම් එකක් දවසෙන් හදන්න බෑ. ඒ නිසා අපිට දෙන්න රෝඩ් මැප් එකක් රෙගියුලේටර් රෙජිම් එකක් හදන්න කියලා. ඒක ඕගොල්ලෝ කියලා තියෙනවා proposals for a comprehensive legal framework to license, regulate and tax the business of gaming or the casinos with legislation to establish a regulatory board holding responsibility for casinos and gaming will be made in 2023, completed in 2024 කියලා. දැන් අපිට ගැටලු හතරක් මතුවෙනවා මේකේ. එකක් තමයි
අපිට අවශ්‍ය වෙනවා දැන් මේ ඔයගොල්ලෝ ටැක්ස් ප්‍රොපෝස් කරලා තියෙනවා. මොනවද ඔයගොල්ලෝ ප්‍රොපෝස් කරලා තියෙන ටැක්සස්? ප්‍රොපෝස් කරලා තියෙන ටැක්සස් තමයි රුපියල් මිලියන 5ක් අය කරන්න යන ඇනුවල් ලෙවි එකක් හැටියට. හරිනේ? කැසිනෝ එකකට. දැනටමත් ඇනුවල් ලෙවි එක තියෙනවා. 4යි. 4 5ට ගෙනියන්න යනවා. ඔව් කැටගරිස් කීපයකට වෙනස් වෙනස් රේට් වලට තියෙනවා. ඔව් බුක් මේක ලයිව් 600 ඉඳලා 1 million book maker without live රුපියල් 50000 ඉඳලා 75000ට gaming casino 200 million ඉඳලා 500 million වල. හරිනේ? gross collection levy එක 10% ඉඳලා 15%ට. දැන් අපි එදා කිව්වා ඕගොල්ලෝ කොහොමද කියලා මේ gross collection levy කියන එක මේ define කරන්නේ. What is the definition of gross collection levy එක define කරලා තියෙනවා පනතෙම betting and gaming levy act එකේම ඒකට සම්පූර්ණම ගේමින් රෙවෙනියු එක එනවා. එතෙන්දී අර අපි එදා කතා කරා වගේ ප්‍රයිස් අඩු කරලා නෙමෙයි ගන්නෙ. සම්පූර්ණ කලෙක්ෂන් එකම සම්පූර්ණ රෙවෙනියු එකම තමයි වෙන්නේ. දැන් අපිට කියන්නේ gross collection levies කහන්නේ මොන රටවල් වලද gross gaming levies කහන්නේ මොන රටවල් වලද කියලා? මේ gross collection levy එක කියලා එහෙම ඒ නමින් එහෙම මන් දන්න තරමින් කොහෙවත් නැහැ. එහෙනම් ඇයි මෙහෙ ගහන්නේ? නෑ ඒක නම් ආවේ 2013 ඉඳලා තමයි charge කරන්නේ. මෙහෙමනේ what are the best practices? ඒකට හේතුව මොකද එතකන් තිබුණා VAT එක සහ අනිත් ඒක අදාළ නෑනේ තනුජා. අපි කිව්වේ අපිට licensing regulation එකක් නෑ. අපිට regulator කෙනෙක් නෑ. අපිට register කරන්න ක්‍රමයක් නෑ. අපිට මේ හොර වැඩ තමයි වෙන්නේ. අපිට Inland Revenue මේ Commissioner Generalට කිසිම විදියක් නෑ මේ casinos වලට කොච්චර ආදායමක් ලැබුණාද කියලා හොයන්න. කිසිම එකක් නෑ. හැබැයි ලෝකේ ක්‍රමයක් තියෙනවා මේ ටැක්ස් ගහන. අපි ඒ ක්‍රමයට යන්නෙත් නැහැ. අපි අලුතෙන්ම ක්‍රමයක් හොයනවා. we want a justification for this. Why are you not